මග පුතෝ. ඔව්. ඔව්. මග පුතෝ. ඔව් ඉන්නවා. මග පුතුට දෙන්න නැතුව හැමෝම කනවා නේද? කේක් කනවලු, අයිස් කනවලු. ඔව්. මග පුතුට දෙන්නේ නෑ නේද ලත්තලන්? අප්පච්චි විතරයි නේද අහන්නේ කනවද කියලා මග පුතුගෙන් ඈ? ඔය ඒකනේ මග පුතු, ඒකනේ ලත්තලන්. පව් මගේ පුතුගෙන් කවුරුත් අහන්නේ අම්මා අහන්නේ අයියා අහන්නේ අප්පච්චි විතරයි නේද මගේ පුතු අහන්නේ ඈ පුතු ඈ? අප්පච්චිගේ පණ නේද මගේ පුතු? ඔය ඒකනේ පුතු මගේ පණනේ පුතු. ඔව් මගේ ලෝකේ නේද අයියයි ඔයයි ඈ? ආ මගේ පුතෝ මගේ පුතෝ ලන්තලන් මේ මේ ඔයාට කියන්න ඔයාට දැන් අරන් දුන්නානේ මං සෙල්ලම් බඩුවක් ටිලින් බිලින් ගාන එක. අයියටත් ඕන වුණා. ඔව් අයියාගේ සෙල්ලම් බඩුව දැක්කනේ. ඔව් පුතුගේ සෙල්ලම් බඩුව මේ තියෙන්නේ මේ ටිලින් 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 ගාන එක. ඔව් අයියටත් ඕන වුණා. අයියා කිව්වද ඔයාට සෙල්ලම් බඩුවක් අරන් දුන්නා කියලා? නෑ නේ. නෑ නේද? ඔව් අයියත් බලන්නකෝ නේද? මගේ පුතුට කියන්නේ නෑ කිසිම දෙයක්. ආ. ආ බුදු සරණයි මගේ පුතු.